අම්මා දන්නවද ලංකාවට ආපු සුලිකුණාටුව හින්දා ළමයි 70කට වැඩිය ඒගොල්ලොන්ගේ දෙමව්පියෝ නැති වෙලාලු. අපිට බැරිද මේ අවුරුද්දේ එයාලට උදව් කරන්න? ඉතින් මෙවැනි මොහොතක ඔවුන්ට ශක්තියක් වෙන්න දැන් ඔබටත් පුළුවන්. ඔබගේ මුදල් පරිත්‍යාග www.donate.gov.lk හරහා Rebuilding Sri Lanka අරමුදලට යොමු කරන්න. විපතටපත් අපේම ආදරණීයන් වෙනුවෙන් ඔබේ ආදරයත් එකතු කරන්න. පරම්පරා ගණනක නිවසේ ආරක්ෂක ඔසුගුණය ස්වදේශී කොහොඹ ඔරිජිනල්. මොනවා කතා කරන්න ගියත් මේ රටේ දේශපාලනය කියන කතා කරන්න හම්බෙනවනේ. තාමත් සුපුරුදු ක්‍රියාවලිය යනවා. වයසයි නම් කමන්නේ නැහැ කියහල්ලකෝ. මේ එංගලන්තේ ගිහිල්ලා කොච්චර චරිත උඹලා නූගත්ද කියහන්කෝ බං. ඇයට බබාලා නැහැ. සැමියෙක් නැහැ. මේ අම්මන්ඩිලත් නිකන් අහකින් ඉඳගෙන කුණු වරපා ගන්නවනේ මිනිස්සුන්ගේ. මේ මොනවද බං උඹලා මේ කියා දීලා යවන්නේ මේ අහිංසක මිනිස්සුන්ට? දෙන රත්තරන් බඩු අස්ථානගත වෙනවා. කදරකම දෙයියන්ට හොයාගන්න බෑ. අපිට පොල් ගහන්න එන්න කීපේ චරිත තමයි අපි එක්කන් ආවේ සල්ලි දීලා මන් දෙනාව එක්කන් එනවා කියලා. ලංකාවේ අපේම කර්මාන්ත ශාලාවල හදන වසර 15ක් වග කියන අංක 1 සිවිලිම් ෂීට් එක iPanel. අයිබෝන් සුපුරුදු ලෙන්ගතුකමත් අරගෙන ලෙන්ගතුව ඔබත් එක්ක එකතු වෙනවා සුපුරුදු ලෙසම. පිටසරණ ආරම්භයේ සුපුරුදු පරිදි ඔබට මේ 30 වෙනි account number එක මම ඔබට දාන්නේ. ඔබට යම් දෙයක් දැනෙනවා මගේ රට තමයි යම් කිසි කරදරයකටපත් උනේ අපි එකතු වී මේ රට ගොඩ ගන්න ඕන නේද කියලා ඔබට හැකි පමණ පුළුවෙන් හරි කමන්නේ කරන්න පුළුවන් උපරිම දේ කරන්න කියන එක තමයි ඔබට account number එක දාලා අපි බලාපොරොත්තු වෙන එච්චර වෙන මොකුත් නැහැ. ඊට අමතරව ඔබට කියන්න ඕනේ ආදරණීය ලෙස හැකිනම් channel එක subscribe කරන්න. අපේ ආදරණීය මිතුරෙක් දර්ශන හඳුන්ගොඩ අද අපෙන් සමුගෙන යනවා. මේ අතර මේ ප්‍රෝග්‍රෑම් එක මම කරන්නේ මලගෙදර ගිහිල්ලා ඇවිල්ලා අවුරුදු 55ක ජීවිතයේ ඔහු ගෙවලා ඔහු අපෙන් සමුගෙන යනවා. ඔහු ලොකු මහත් මෙහෙවරක් කරා. ඒකෙන් රටට ගොඩක් දේවල් දේශපාලඥයන්ගිට ඍජු ඇඟිල්ල දික් කරමින් ඔහුගේ මතය ඔහු ප්‍රකාශ කළා ඍජුවම. ඉතින් ගොඩක් ස්තුතියි දර්ශන. ඔබට සුබ ගමන් කියලා ප්‍රාර්ථනා කරනවා. එතකොට දැන් මොනවා කතා කරන්න ගියත් මේ රටේ දේශපාලනය කියන කතා කරන්න හම්බෙනවනේ. හැබැයි අර කසඩ දේශපාලුව තාමත් සුපුරුදු ක්‍රියාවලිය යනවා. ඒ කියන්නේ පොල් ගහන අර නූගත් ගෝත්‍රික මානසිකත්වයෙන් ඉන්නු උන් හැබැයි ඉතින් මේ වයසයි නම් කමන්නේ නැහැ කියහල්ලකෝ. මේ එංගලන්තේ ගිහිල්ලා ලොකුවට ලෝකේ දැකලා ඉඳලා ඇවිල්ලා ඔන්න එයාගේ මූලිකත්වයෙන් ගිහිල්ලා කතරගම ගිහිල්ලා පොල් ගහන්න ගියාට අම්මට බඩු මාට්ටු ගියාන්කෝ කැමරා එකට අහුවෙනවා. අහුවෙලා අර පව් මේ අහිංසක මිනිස්සුන්ව එක්කන් ගිහිල්ලා මුන් කීයක් හරි දීලා මුන් පාවිච්චි කරන විදිය බලන්න කොච්චර චරිත උඹලා නූගත්ද කියහන්කෝ බා. කවදාකවත් දේශපාලන ගමනක් නම් උඹට යන්න හම්බ වෙන්නේ නැහැ මල්ලි. ඒක අපි අනිවාර්යෙන් කියනවා. පොරණින් ඊළඟ පැවැත්වෙන ඡන්දකින් මම බැට් කරලා කියනවා එන්න බෑ පුතා පාර්ලිමේන්තුවට. කෝටියක් දෙකක්ද බැට් එක දාන්නම් කොනේ. මං කියන්නේ මේ වගේ උන් එන්න ඕනෙත් නෑ. මේ වගේ 2.50 මෙච්චර ලෝකේ දියුණු මට්ටමකට යනකොට මු සම්ප්‍රදායික විදිහට අර පරණ මිනිස්සු ටික අල්ලලා කරන ගඳ ගහන තුප්පයි වැඩ ලැජ්ජ වෙල්ලා බලා. ප්‍රධානම හේතුව ඇය විවාහ වෙලා නැහැ. ඇයට බබාලා නැහැ. සැමියෙක් නැහැ. ඒක නිසා ඇයට ඒ ගැන තේරුමක් නැහැ. මේ මං කියන්නේ මේ අම්මන්ඩිලත් නිකන් අහකින් ඉඳගෙන කුණු වරපා ගන්නවනේ මිනිස්සුන්ගේ. ඒ කියන්නේ හරිනිට අධ්‍යාපනය ගැන කතා කරන්න අයිතියක් නැහැ. ඒක වෙන්න හේතුව ඇය කසාද බැඳලා නැහැ. ස්වාමි පුරුෂයෙක් නැහැ. සැමියෙක් නැහැ. දරුවෝ නැහැ. මේ මොනවද බම්බල මේ කියා දීලා යවන්නේ මේ අහිංසක මිනිස්සුන්ට? බල මහ පුදුම ගෝත්‍රිකයිනේ බම් මොනවද මේ අල්ලන්නේ කියහන්කෝ. ඇය මොකක්ද නුසුසුකම අධ්‍යාපන ඇමතිකම කරන්න? ඒකේ තියෙනවද මොකක් හරි ක්වොලිෆිකේෂන් එකක්? දරුවෝ ඉන්න ඕන ලංකාවේ මොන හරි ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ව්‍යවස්ථාවේ එහෙම එකක් තියෙනවද? අධ්‍යාපන ඇමති නම් කසාද බැඳිය යුතුයි. දරුවෝ සිටිය යුතුයි. විවාහක සැමියෙක් සිටිය යුතුයි. එහෙම නැති අයට මේ වැඩේ කරන්න බෑ. නොදකින් යකුඹල වගේ මේ පල්ලෙහා ගිහිල්ලා කමෙන්ට් සෙක්ෂන් එක කියවා. එතකොට චරිත්ලා වගේ නූගතුන්. තව නූගත් මේ සමාජයේ ඉන්න මිනිස්සුන්ව ගෙනල්ලා උඹලා මේ කරන 2.50 තිරිසන් වැඩ. ඒ කරනකොට නුඹලාට මේ සමාජයේ තියෙන තැන මොකද්ද කියන එක පැහැදිලිව පේයි. මේ මිනිස්සුන්ව යූස් කරන එක පව් යකෝ වයසක මිනිස්සු. අන්න ලෙඩේ මාවල්ලන්න එපා අපි ආයි දාන එක.
මිනිස්සුන්ට කියන්න තියෙන්නේ කතරගම දෙවියන් හාමුදුරුවන්ට හොයාගන්න විදිහක් නැහැ. අර අංගොඩ ලොක්කද? ඔව්. මගේ මතක හැටියට අර රත්තරන් කිලෝ ගානක දීපු තැටිය අස්ථානගත වෙනවා. කතරගම දෙවියෝ හොයාගන්න විදියක් නැහැ කතරගම දෙවියන්ට. එතකොට දෙන රත්තරන් බඩු අස්ථානගත වෙනවා. කතරගම දෙවියන්ට හොයාගන්න බෑ. ඉතින් දෙන පඳුරු ටික පිල්ලි ගහලා ආතල් ගන්නවා. කතරගම දෙවියන්ට හොයාගන්න විදියක් නැහැ. එහෙම කතරගම දෙවියෝ කතරගම දෙවියන්ගේ වෙනම එකක් තියෙනවා. ඒ ගාවට ගිහිල්ලා කියනවා හරියට අපි මේ පොල් ගහන්නේ අපිට පොල් ගහන්න එන්න කිව්වේ චරිත තමයි අපි එක්කන් ආවේ සල්ලි දීලා වන්දනාව එක්කන් එනවා කියලා. වන්දනාව කාරණාව යන්න අපේ වන්දනාව මට හරි පාළුයි ළමයෝ මට හරි පාළුයි ළමයෝ. ඉතින් මේ කට්ටිය එක්කන් යන්නේ නැත්තේ ඊයේ එක්කන් යන්නේ නැත්තේ අපි යන් කට්ටියම ලෑස්ති වෙන්න අපි කතරගම දෙයියන්ව වන්දනාමාන කරන්න එක්ක යන්නේ කියලා මගේ දෙතින් කීයක් හරි දීලා අම්මලා මෙන්න මේ පොල් ටික ගහන්න අම්මේ මෙන්න මේ දරුවන්ට ඇවඩක් කරනවා මේ හරිනි කියන හැතිරි ඇවිල්ලා අපේ ළමයින්ට සමලිංගික දේවල් උගන්වන්න යනවා. එතකොට මේ සාමාන්‍ය ජනතාව මේ ගම්වල ජනතාවනේ බං ඒගොල්ලෝ දන්නේ නැහැ ඕක හරියට කතන්දරේ. අර කියනකොට අම්මේ මෙන්න මේ පොලේ ගහන්න අම්මේ කතරගම දෙයියන්ට කියලා මේ හරිනි කියන හැතිරි මග බෑවිලා යන්නේ කියලා. ඉතින් අර මිනිසුත් ගහනවා මෙලෝ දෙයක් නොදත් දේශපාලනය කියන සාක්ෂරතාවේ බිඳුව තියෙන මිනිස්සු මේ මිනිස්සු තාමත් බං හැසිරෙන්න බත් කෑවට මේ හරක් වගේ ඉතින් ඒ තාමත් උන්ව යූස් කරනවා. ඒක නැත්තම් කියන දේවල් කියන්නේ හරිනිට කසාදයක් බැදලා නැහැ. හරිනිට දරුවෝ නැහැ. හරිනිට මිනිහෙක් නැහැ. ඒ නිසා අධ්‍යාපන ඇමතිකම කරන්න බෑ. නොදකින් තොපි වගේ 2.50 වූ. ඉතින් ටික බලමුනේ. අනේ දරුවනේ උඹලා අම්මව මෙහෙම පාවිච්චි කරන එකට මම මේ අම්මගේ දරුවෙක් නම් මම ගෙනිච්චුන්ට පොල් නෙමේ ගහන්නේ ආයේ වලු දෙක කරකෝලා ඇට දෙකෙන් එල්ලන ගහන්නේ අනිවාර්යෙන් දැන් මේ අම්මන්ටිත් බැනුම් ගහනවනේ ඒකට අපේ දරු පරම්පරාව විනාශ වෙන්නේ මහ කපුවා චරිත් මහ කපුවා. දැන් ඒකට තව එකෙක් ගිහිල්ලා තව එකෙක් කේලම් කියනවා අද ගිහිල්ලා වහනායක හාමුදුරන්. අනේ අපේ හාමුදුරනේ අපේ දරු පරම්පරාව විනාශ වෙන්න යන්නේ. මේ බලන්නකෝ මේ මාලිමාව කියන බඩ කැවුත්තුවක් මේ රටටපත් වෙලා රජයක් කරගෙන යනවා. උන් දරු පරම්පරාව විනාශ කරනවා. ඉතින් මහානායක හාමුදුරු මම දැක්කා මල්ලතු මහානායක හාමුදුරු දන්නවා ඉතින්. ඉතින් මු ගෝතය වුණා මුට බඩින්න බෑනේ දැන්. ඔව් මට තේරෙනවා. ඔබ කවුද කියලාත් මට තේරෙනවා. ඔබ මොන වගේ කියලාත් මට තේරෙනවා. ඉතින් හාමුදුරුත් අර ඉතින් මු සනසන්න එපා මු අර අටපිරි කරත් එක පරතුරු වට්ටියක් ගෙනාවනේ. ඉතින් ගියල්ලා ඉතින් එනක පවුනේ මු ඔන්න දැන් මු උපවාසයක් නෙමෙයි සත්‍යග්‍රහය. සත්‍යග්‍රහයෙන් මේ ඔබ පටන් ගන්න ඕනේ. එළින්ම පටන් ගන්න ඕනේ මාරාන්තික උපවාසය. අර ක්‍රීම් කකර් නෙමෙයි ලෙමන් පප් කකා. ලෙමන් පප් කකා UN එක ඉස්සරහා අධිරාජ්‍යවාදී බලපෑම් වලට එරෙහිව ඔවුන්ට එරෙහිව කරේ එකක්. අනේ මමත් ඒ දවස්වල ගියා. මොකද හේතුව අපේ රේණුකා අක්කා. රේණුකා බාලසූරියයි සෝමරත්න දිසානායකයි කතා කළකෝ අනේ වරෙන් මල්ලි අක්කා කියනවා අනේ පව් මේ අපේ කොල්ලා මාර කැක්කුමක් තියෙන්නේ මල්ලි රට ජාතිය ගැන අම්මට හුඩු රෑ මාට්ටු බිස්කට් කරන වතුර බොනවා. මූ ඇවිල්ලා නියම පණික්කියා තොපි වගේ මම උඹට ආරාධනා කරන්න මෙච්චරයි. හරි ආදරෙන් මම මේ පංචායුදේ විමල් වීරවංශ ඔයා තනිකර මාරාන්තික උපවාසයක යෙදෙන්න. මොකද අපි ඒකට ඔයාට උත්තේජනයක් දෙනවා. ඔයාට උත්තේජනයක් දෙනවා ඔයා ඒක කරන්න පෙළඹෙන්න. සත්‍යග්‍රහය වැඩක් නැහැ. සත්‍යග්‍රහය පොඩ්ඩක්වත් වැඩක් නැහැ. ඔයාගේ මාරාන්තික උපවාසයක් වුණොත් ඒක හරි ඉෆෙක්ටිව්. ඉතින් ඒ නිසා ඒක කරන්න. මොකද ඒක ඉෆෙක්ටිව් කියලා කිව්වේ ඒක මාරාන්තිකයිනේ. ඒකට මැරෙනවනේ. අන්න එතකොට කාලකන්ණියේ තවත් ඉවරුණා. මේ රටට නොසිටිය යුතු එකෙක් තවත් ඉවරුණයි කියලා මිනිස්සුන්ට සතුටු වෙන්න පුළුවන්. ඒ නිසා අපි ආදරෙන්, ඊටාම් භක්තියෙන්, ඊටාම් කරුණාවෙන් ඉල්ලා සිටිනවා මව්බිමේ මේ පංචායුධ නොහොත්, තුම්මුල්ලේ පණික්කියා නොහොත්, කැලණි හිඟන්නාට ආරම්භ කරහන් මාරාන්තික උපවාසයක්. අන්න ඔබ චණ්ඩිය නම්. එතකොට මොකද ඔබේ චණ්ඩියකට බය වෙනවනේ හරිනේ. බල මොකුද බං? බල මොකුද ගියාම බල හරි මේ චූටි කෑලි බං. චූටි කෑලි. බල වැලිඩ් නෑ අන්වැලිඩ්. බල එක්ස්පයර්ඩ්.
බල එක්ස්පය කාලය ඉකුත් වූ මේ රට විනාශ කරපු දේශපාලන ගණිකාවන්ට උඹලා. ඒ නිසා තොපි මොනවා කරත් කරන්නේ එච්චරයි වෙනවා යන්නේ. උඹලට ආයි ජීවිතේට මේ ආත්මේ පාර්ලිමේන්තුවට යන්න ජීවිතේට අපේ රටේ මිනිසුන් උඹල වගේ උන් පිළිගන්නවා නෑ. උඹ ඉන්න තැන බඳුනා ගන්න එක තමයි මචෝ හොඳම දේ. ගිල්ලෙන්න.